තමයි අවසාන දිස්ත්‍රික්ක දෙක අපේ පක්ෂේ ජාතික සංවිධායකය වගේම අලුත් සංධානයේ මහලේකම්වරයා හැටියට වසිල් රාජපක්ෂ මැතිතුමා තමයි බදුලු සහ ත්‍රිකුණාමලය කියන දිස්ත්‍රික්ක දෙක අවසාන දිස්ත්‍රික්ක දෙක දිස්ත්‍රික්ක මට්ටමින් පොහොට්ටුව පක්ෂයේ කැඳවුම්කරුවන් සහ ඒ දිස්ත්‍රික්ක මට්ටමේ නායකයන් කැඳවලා මේ පාර්ලිමේන්තු මැතිවරණය සඳහා අවශ්‍ය කරන දැනුවත් කිරීම සහ අවශ්‍ය කරන ඉලක්ක ප්‍රාදේශීය සභා මට්ටමින් ආසන මට්ටමින් සහ දිස්ත්‍රික්ක මට්ටමින් ලබා දීම අවසන් කරයි. ඒ අනුව ස්ථිර වශයෙන්ම පොහොට්ටුව පක්ෂයෙන් පමණක් 120ට ආසන්න මන්ත්‍රී ප්‍රමාණයක් ලබා ගන්නටත් පොදුවේ සන්ධානගත වෙච්ච සියලු පක්ෂ එකතු වෙලා 3-2 ඉලක්කය කරා යන්නටත් අවශ්‍ය කරන වැඩපිළිවෙල තියත් කළ තිබෙනවා. විශේෂයෙන්ම මම නියෝජනය කරන බදුල්ල දිස්ත්‍රික්කය, බදුල්ල දිස්ත්‍රික්කය ටිකක් ඉතිහාසය පුරාම එක්සත් ජාතික පක්ෂයට ශක්තිමත් දිස්ත්‍රික්කයක් කියලයි සාමාන්‍යයෙන් මැති වෙන ප්‍රතිඵල පෙන්වුවේ. නමුත් ගිය ජනාධිපතිවරණයේ ප්‍රතිඵලය අනුව අපේ දිස්ත්‍රික්කයෙන් මන්ත්‍රු 8ක් තමයි නීත්‍යානුකූලව පත් වෙන නියමිතව තිබුණේ. 8ක් ආවනම් 5-3 තමයි වෙන් වෙන්නේ, පොට්ටුවෙන් 5යි UNP 3යි. හැබැයි වර්තමාන ජනගහන තත්ත්වයේ අනුව බදුලු දිස්ත්‍රික්කයෙන් මන්ත්‍රීවරයෙක් වැඩි වෙලා තිබෙනවා. ඒ නිසා ස්ථිර වශයෙන්ම මේ පාර බදුලු දිස්ත්‍රික්කයෙන් අපි දියවන්නාවට 6ක් ගහනවා, සනත් ජයසිරි පිටින් නෙවෙයි පොහොට්ටුව පිටින්. දැන් මේ යන වැඩපිළිවෙල සහ ඉලක්ක වලට ගියොත් නෝබෝල් එක ගොඩක් නෝබෝල් බෝල් කරනවා UNP කට්ටිය. ඉතින් නෝබෝල් එකට 6ක් ගහලා 7ක් මන්ත්‍රීවරු පාර්ලිමේන්තුවට අරන් එන්නත් හැකියාව තිබෙන බව අපිට පේන්නේ බදුලු දිස්ත්‍රික්කයේ මේ පාර පාර්ලිමේන්තුවට. අනිකුත් සෑම දිස්ත්‍රික්කයක්ම නුවරඑළිය වගේ දිස්ත්‍රික්ක ගත්තමත් ඒ විදිහට සංවිධානයේ තත්වයේ තුල වසිල් රාජපක්ෂ මැතිතුමා පොහොට්ටුවේ පක්ෂයේ අපිට දුන්නු ඒ ඉලක්ක වලට යන්න අපිට කිසිම අපහසුයක් නැහැ කියලා අපිට පේන තිබෙනවා. ඒකට විශේෂ සහයෝගයක් මේ දවස්වල එක්සත් ජාතික පක්ෂයෙන් අපිට දෙමින් පවතිනවා. ඒ අපේ ඉලක්කයට යන්න අවශ්‍ය කරන විශාලම සහයෝගය අපිට දෙන UNP එකෙන්. දැන් ඊයේ ගත්තම අකිල විරාජ් ආර්යසම මැතිතුමා කියනවා එතුමා පක්ෂයේ මහලේකම් දුරින් පවා ඉල්ලාස් වෙනවා කියලා. අභිසිංහ මන්ත්‍රීතුමා කුරුණෑගලින් කියනවා අකිල විරාජ් අස්සුනාට වැඩක් නැහැ, පක්ෂයේ අර්බුද විසඳ ගන්න නම් සජිත් ප්‍රේමදාස මහත්තයාට පක්ෂය බාර දෙන්න ඕනේ. සජිත් ප්‍රේමදාස මහත්තයලා කියනවා අනිවාර්යයෙන්ම ඉල්ලන්නේ සමගි බලවේගයෙන් කියලා. නවීන දිසානායක මහත්තයා කියනවා නෑ, සමගි බලවේගයට සන්ධානගත නීති ඉඩක් නැහැ. එතකොට එක්සත් ජාතික පක්ෂය පාර්ලිමේන්තුවේ විසුරුවා හැරලා නාම යෝජනා දින වෙන් කරලා මැතිවරණ දිනේ වෙන් කරලා තියෙන තත්ත්වය තුළ තාමත් එක්සත් ජාතික පක්ෂය කෑලි කෑලි වලට කැඩිලා ලේකම්ලා ගොඩක් හිටියා, නායකවරු ගොඩක් හිටියා, දැන් ලේකම්ලා අස් වෙනවා. පාර්ශ්වයක් කියනවා අස්සුනත් වැඩක් නැහැ, ප්‍රශ්න විසඳෙන්නේ නැහැ කියලා. ඉල්ලන්නේ සමගි බලවේගයෙන් කියනවා. නවීන දිසානායක කියන සමගි බලවේගයෙන් ඉල්ලන්න විදියක් නැහැ, නීතියෙන් ඉඩක් නැහැ කියලා. ඒ හින්දා එක්සත් ජාතික පාක්ෂිකයන් මෙවර පාර්ලිමේන්තු මැතිවරණයේදී ඒ අයට අවසානයේ ඉතුරු වෙන්නේ ඡන්ද දෙන්න ඉතුරු වෙන්නේ පොහොට්ටුව පමණයි. ඒ වේගයෙන් එක්සත් ජාතික පාක්ෂිකයන් පොහොට්ටුව දෙසට නැඹුරු වෙනවා. මොකද හේතුව ඒ අයට ඡන්ද දෙන්න පක්ෂයක් නැති නිසා. ඉතින් අපි දැක්කම ඇතකදී මේ රංජන් රාමනායක මහත්මයා සමගි බලවේගයේ අර රැස්වීම තියෙන වෙලාවේ රංජන් රාමනායක මහත්තයව සජිත් ප්‍රේමදාස මහත්මයා ගිහිල්ලා බදාගෙන ඉඹලා සුබපතනවා. ඒ කියන්නේ සජිත් ප්‍රේමදාස මහත්මයාත් රංජන් රාමනායක මහත්මයාගේ බැක්සයිඩ් දේශපාලනය අනුමත කරා කියන තමයි එකෙන් කිව්වේ. ඒ නිසා අපිට දැන් කියන්න තියෙන්නේ ලකුණේ ප්‍රශ්නයක් තියෙනවා එක්සත් ජාතික පක්ෂයට, හංසයද අලියද හදවතද කියලා. මේ දැන් තියෙන විදිහට ඒ සමගි බලවේගයට හොඳම වැඩසටහන තමයි බැක්සයිඩ් එක ලකුණ කරගෙන මේ චන්දර එන එක. මොකද හේතුව දැන් ඒක සම්පූර්ණයෙන්ම ජනතාව ප්‍රතික්ෂේප කරපු මුළු රටේ කිසි කෙනෙක්ට අහන්න බැරි අවලං කුණුහරප කතා කියපු රංජන් රාමනායක වගේ කෙනෙක්ව වැරදගෙන ඉඹලා ඔයා තමයි වීරයා කියන තත්ත්වයට යෑම තරම් බංකොලොත් වෙලා තියෙනවා නම් සජිත් ප්‍රේමදාස මහත්මයා, මම හිතන්නේ එක්සත් ජාතික පක්ෂයේ හොඳම ලකුණ දැන් තමයි දැන් බැක්සයිඩ් බලවේගයක් හදාගෙන බැක්සයිඩ් එක තමන්ගේ ලකුණ කරගෙන ඡන්දෙ ඉදිරිපත් වෙන එක. වෙන විකල්පයක් නැහැ.
ඊමම දැක්ක එතුමා කියලා තිබුණා තෙත්පෙන්දස මහත්මයා එතුමා කවදාවත් ආපහු විපක්ෂ නායක වෙන්නේ නැහැ කියලා. එතුමාට කවදාවත් ආපහු ජනාධිපති වෙන්නත් බෑ, අගමැති වෙන්නත් බෑ. කටබරු කිව්වා දියබරු කියන්නේ නැහැ වගේ එතුමා ඊයේ කියලා තිබුණ ඉංග්‍රීසි පත්‍රයකට I will never become opposition leader again කියලා. ඒක එතුමාම පිළි අරගෙන තියෙනවා. ඒ කියන්නේ එතුමාට ආපහු විපක්ෂ නායකවත් වෙන්න බෑ. මොකද හේතුව රනිල් වික්‍රමසිංහ මහත්තයා පක්ෂයේ බලය තියන් නිසා මේ මැතිවරණයෙන් පස්සේ මන්ත්‍රීවරු 40ක් විතර එකහු කරගෙන විපක්ෂ නායක තනතුර එන්නේ රනිල් වික්‍රමසිංහ කියලා සජිත් ප්‍රේමදාස මහත්මයාට දැනලා තියෙනවා, තේරලා තියෙනවා. ඒ නිසා සජිත් ප්‍රේමදාස මහත්මයාගේ විපක්ෂ නායක ධූරයේ කාලයත් ඉතාම කෙටි. ඒ නිසා ඉවරයි. ලෝකයේ දීර්ඝම කාලයක් විපක්ෂ නායක ධූරයේ හිටියේ UNP එකේ රනිල් වික්‍රමසිංහ මහත්මයා. ලෝකයේ ඉතා කෙටිම කාලයක් විපක්ෂ නායක ධූරයේ හිටියේ UNP සජිත් ප්‍රේමදාස මහත්මයා. ඒ නිසා විපක්ෂ නායක ධූරය සම්බන්ධයෙන් දීර්ඝම සහ කෙටිම කියන රෙකෝඩ් දෙකම හිමි වෙන්නේ එක්සත් ජාතික පක්ෂයට. ඊයේ මම දැක්ක ඒකම මේ ලක්ෂ්මණ සෙනත් අපේ මිත්‍රයා මේ ලංකාවේ දේශපාලනයේ ලොන්ග් ජම්ප් සූර්යහෙරුවත් හයි ජම්ප් සූර්යහෙරුවත් ඒ ලක්ෂ්මණ සෙනත් මහත්තයා UNP එකෙන් රාජාලියට යනවා, රාජාලියගෙන් ශ්‍රී ලංකාව එනවා, ශ්‍රී ලංකාවකින් UNP යනවා, UNP ආයි ශ්‍රී ලංකාව එනවා, ශ්‍රී ලංකාවකින් UNP යනවා. ශ්‍රී ලංකාවේ ඉතිහාසයේ දේශපාලනයේ ලොන්ග් ජම්ප් සූර්යයා අපේ ලක්ෂ්මණ මහත්තයා කියලා තිබුණා. මේ මොකද මේ රෝහල් වල බෙහෙත් නැහැ, සල්ලි වලට පොහොර නැහැ, නායක වෙන මුදල් නැහැ කියලා. දැන් මේක තමයි එක්සත් ජාතික පක්ෂය කරන්න උත්සාහ කළේ. අර 20 වෙනිදා පරිපූර්ණ ඇස්තමේන්තුව දැම්මම පරිපූර්ණ ඇස්තමේන්තුව සම්මත කරන් දෙන්නේ නැතුව ඒගොල්ලන්ගේ සිහිනය තිබුණේ රෝහල් වල බෙහෙත් නැති කරලා, පොහොර නැති කරලා මේ රට විශාල අර්බුදයට අරන් යන්න. හැබැයි ලක්ෂණ තේරෙන්නේ නැහැ. පාර්ලිමේන්තුව විසිරුවා හැර වහාම මේ රටේ විධායක ජනාධිපතිතුමාට බලය තියෙනවා. අර කන්සොලිඩේටඩ් ෆන්ඩ් එකෙන් සල්ලි අරගෙන පාර්ලිමේන්තුවේ අනුමැතිය නැතුව මේ සියලු කාර්ය කටයුතු කරන්න. ඒ නිසා ලක්ෂ්මණ සෙනත් මහත්මයලා සිහිනෙන් හිතන් හිටියේ අර පරිපූර්ණ ඇස්තමේන්තුව සම්මත කරන්නේ නැතුව රෝවල් නැති බෙල බෙහෙත් නැති කරලා, පොහොර නැති කරලා, පඩිගවන්න බැරි කරලා මේ රට විශාල ආගාධයකට අරින්න. හැබැයි ලක්ෂ්මණ සෙනත් මහත්තයෝ ඔයාට අපේ දිස්ත්‍රික්කයේ කට්ටිය කියන්නේ බිඳු මහත්තයා කියලා, ඔයාගේ දැනුමත් බිඳුවයි. මොකද ව්‍යවස්ථානුකූලව පෙරේදා ඊයේ රාත්‍රියෙන් පසුව ජනාධිපතිතුමාට ඒ සියලු කටයුතු වලට මුදල් ගන්න පුළුවන් කන්සල්ටින් ෆන්ඩ් එකේ නිසා තමයි ජනාධිපතිතුමා ඊයේ උදේම සියලුම නිලධාරීන් කැඳවලා දැනුම් දුන්නේ. වහාම යල් කන්නේට අවශ්‍ය කරන පොහොර ටික වහාම ලබා දෙන්න කියන කාරණය. මොකද දැන් සල්ලි ගන්න පුළුවන් නීත්‍යානුකූලව කන්සල්ටින් ෆන්ඩ් එකේ. ඒ නිසා එක්සත් ජාතික පක්ෂය විවිධ ආකාරයේ උත්පරවැටි දැම්මා. මේ රට ගෝඨාභය රාජපක්ෂ මහතා ජයග්‍රහණයෙන් පස්සේ ආපස්සට තල්ලු කරලා මේ රටේ මිනිස්සුන්ට වදහිංසා කරලා මේ රටේ මිනිස්සු අපහසුතාවපත් කරන්නට, නමුත් රැකියා ලක්ෂයක් ලබා දීමේ වැඩපිළිවෙල ආරම්භ කරලා අඩු ආදායම් ලාභීන්ට උපාධාරීන්ට රැකියා ලබා දීම ආරම්භ කරලා ඒ වගේම දැන් ඊයේ ඉඳලා යල් කණේට අවශ්‍ය කරන පොහොර ටික නිකුත් කිරීමේ කටයුතු ආරම්භ කරලා අලුත් දේශපාලන සංස්කෘතියක් මේ රටට ගෙනල්ලා සිංහල බෞද්ධ සංස්කෘතිය මත පිහිටවපු මේ ආදරණීය මව්බිමේ සිංහල බෞද්ධ සංස්කෘතියෙන් අපිට උරුම වෙච්ච සියලු ජාතීන් එක්ක සහජීවනයෙන් ජීවත් වෙන්න ඕන කියන ඒ කාරණේ සියල්ල පදනම් කරගෙන දැන් මේ වෙනකොට ගෝඨාභය රාජපක්ෂ මහත්මයා අලුත් දේශපාලන සංස්කෘතියක් මත රට නායකත්වය දෙමින් යනවා. ඒ නිසා අපිට පැහැදිලිවම පේන්න තිබෙනවා මේ රටේ අර මැද පාවෙන ඡන්ද සමහර ඡන්ද තියෙනවා. ඒක කොහොමදත් පොහොට්ටුවේ, එහෙම නැත්නම් ශ්‍රී ලංකාවේ සමහර වෙලාවට UNP එකේ, නමුත් මැද පාවෙන ඡන්ද ප්‍රමාණය නැතනේ. ඒගොල්ලෝ තමයි මැතිවරණයකදී ජය පරාජය තීන්දුව කරන්නේ. ඒ මැද පාවෙන ඡන්ද සියල්ලම පාහේ මේ පාර්ලිමේන්තු මැතිවරණයේදී අනිවාර්යයෙන්ම ලැබෙන්නේ පොහොට්ටුවට. ඒ නිසා පොහොට්ටුව පක්ෂයේ ඉලක්කත් පොහොට්ටුව ඇතුළත් ඒ සම්දානගත ඉලක්කත් සියල්ලම අපට ජයග්‍රහණය කරගන්න මේ පාර්ලිමේන්තු මැතිවරණයේදී හැකියාව තියෙනවා කියලා විශ්වාස කරනවා.